වෙල්කම් කියලා පිළිගන්න එයට එච්චල්ක YouTube channel එකට අද අරන් ආපු දේ ඔයගොල්ලෝ හැමෝම දකින්නේ thumbnail එකේ මොකද්ද කියලා මෙහෙමයි පොඩි කතා ටිකක් තියෙනවා පළවෙනි එක ඇවිල්ලා මෙච්චර කල් වීඩියෝ ගේම් බැරිච්ච එක හරිද ඒ කියන්නේ එතකොට මට ඒ කාලේ පොඩි ප්‍රශ්න ටිකක් තිබ්බා ලැප් වලයි අරවයි මේ ප්‍රශ්නත් තිබ්බා හරිද ඒ ඇසේ එක්සෑම්ස් අරව මේවත් තිබ්බා ඒ ටික ඔක්කොම ඉවරලා තමයි දැන් මේ ආය වීඩියෝ දාන්න පටන් ගන්නවා කියලා හිතුවේ කොහොම වෙයිද දන්නේ නැහැ ඒක කොහොමද දැන් වීඩියෝ එකක් ගෙනාවා ඔයගොල්ලෝ බලන්නේ මොකද්ද මේ සෝන් එකක් කියන්නේ දැන් මේගොල්ලෝ ලොකුවට ඔක කරන්නේ සාමාන්‍යයෙන් හරිනම් සෝන් එකක් ජෙනරේට් කරනවා කියන එක ලොකු වැඩක් ඒ කියන්නේ ඒවා ලිරික්ස් හදලා අරව මේ ඔක්කොම කරලා ඊට එන වියදමක් යන එන ලොකු වැඩක් ඉතින් ඒක මේ වගේ පොඩි දෙයකින් කරන්න පුළුවන් කියම ඔයගොල්ලෝ කොහොමද කන්ෆියුස් වෙලා උංග බුංග වෙලා ඇති හරිද ඒනොට ඒක කරන්න පුළුවන් ඒක කරන්නේ AI පාවිච්චි කරලා ඒ කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් පාවිච්චි කරලා තමයි කරන්නේ ඒකට තියෙනවා පොඩි වෙබ්සයිට් දෙකක් මුලින්ම ඕපන් කරගන්න මම නම් පාවිච්චි කරන්නේ Brave එක ඔයගොල්ලෝ Google Chrome Firefox ඕන බ්‍රවුසර් එකක් යූස් කරන්න පුළුවන් ඔයගොල්ලෝ අහලත් ඇති මුලින්ම මේ යනවා ChatGPT එකට හරිද ඔයගොල්ලෝ ඒක නම් අහලා ඇති ඒක අහලා නැති කවුරුත් ඉන්නේ දෙයක් නැහැ හරි සාමාන්‍යයෙන් ChatGPT එකට ලොගින් අලුතෙන් ඔයගොල්ලෝ අලුතෙන් යන කෙනෙක් නම් රෙජිස්ටර් වෙලා ඒ වැඩ ටික ඔක්කොම කරගන්න ඒ වගේ දේවල් කියලා දෙන්න යන්නේ නැහැ නේ මලකු දේවල් ටිකක් නැහැ ඔතන ෆෝන් නම්බර් එකක් දෙන්න තියෙනවා ඒකට වෙරිෆයි කෝඩ් එක එනවා ඒකෙන් ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙන්න පුළුවන් Google account එකක් හරි මොකක් හරි එකක් පාවිච්චි කරලා ඊට පස්සේ ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙච්ච ගාම රෙජිස්ටර් වෙලා ලොගින් වෙලා ඒ වැඩ ටික කරවෙච්ච ගාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් මුලින්ම new chat කියලා chat එකක් ඕපන් කරගන්න මුලින්ම කියනවනේ මේ පොඩි ටිප් එකක් විදියට මේක මේ කියන්නේ මේ chat GPT එක සින්දු හදන එකක් නෙමෙයි හරිද ඒක ඔයගොල්ලෝ කියන දන්නේ නැත්නම් පොඩි විස්තරයක් කියන්න ChatGPT එක ඇවිල්ලා මේ ඒකත් AI වලින් තියෙන අපිට ඕනම දෙයකට ඕනම උත්තරයක් මෙතන ඔයගලන්ට එක්සාම්ස් වල වගේ අකුත් පේනවා ඇති ඕනම දෙයකට යූස් කරන්න පුළුවන් සාමාන්‍යයෙන් ඔයගලන් කැම්පස් යන කෙනෙක් වගේ නම් ඒ ලෙක්චර්ස් අරව මේවල දෙන හෝම්වර්ක්ස් අරව මේව කරන්න ඒ වගේ දේවල් මම ලොකුට දන්නේ නැහැ කැම්පස් වල ඉන්නේ මොනවද කියලා කොහොම හරි ඒ වගේ දේවල් වල පාවිච්චි කරන්න පුළුවන් හරිද එතකොට අද අපි කරන්න යන්නේ දැන් මෙතන සෝන් එකක් ජෙනරේට් කරන එක. එතකොට පළවෙනි ස්ටෙප් එක විදියට අපි ලිරික්ස් ටික හදා ගන්නවා හරිද එතකොට ලිරික්ස් ටික ගන්න ඔයගොල්ලෝ නිකන් මෙතන සර්ච් කරන්න තියෙන පොඩිම දෙයක් කරන්න තියෙන ලිරික්ස් ටික ගන්න. ඔයගොල්ලෝ සිංහල සින්දු නම් මෙතනදි කරන්න බෑ. සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වගේ එකක් තමයි. මොකද AI තාම සිංහල ලැන්ග්වේජ් එකකට වෙබ්සයිට් හදන්න තරම් තාම දියුණු වෙලා නැහැ. මොකද සිංහල ලැන්ග්වේජ් එක කියන්නේ ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එකක් නෙමෙයිනේ. හරි. එතකොට ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මෙතන ඔයගොල්ලන්ට මොකක් හරි ඕන ටයිටල් එකක්. හරිද? ටයිටල් එක ඔයගොල්ලෝ මොන හරි ටයිටල් එකක් ඔලුවේ තියෙනවා නම් ඒ ටයිටල් එක ගහලා write a song කියලා මෙයාට කමාන්ඩ් එක දෙන්න විතරයි තියෙන්නේ මෙයා ඔක්කොම කරනවා හරිද ඒක මම දැන් මෙතන දෙනවා කවුද දෙන්නේ write a song about train හරිද ඔය නිකන් මොකක් හරි එකක් දෙන්න පුළුවන් හරිද එතකොට ඔයාලට පේන ඇති ආ verse එක ඒ කියන්නේ සින්දු වල තියෙන කෑලි බෑලි ඔක්කොම ටික දාලා එයාම සින්දුවක් ඔටෝම ජෙනරේට් කරනවා ඒ තරම් AI දියුණු වෙලා තියෙනවා හරිද ඔය විදිහට සින්දු ජෙනරේට් වෙනවා ඊළඟට ඔක ජෙනරේට් වෙන අතරතුර අපි යන්න ඕන ඊළඟ වෙබ්සයිට් එක තමයි www.songr.ai හරි මේ වෙබ්සයිට් දෙකම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න ඒ දෙක තමයි අපිට වැඩේට ඕනේ ඔයාලට මෙහෙමයි දැන් chat GPT එක ඔයගලන්ට සින්දුවක් ගැන කිසි බවුට් ඒ කියන්නේ කිසිම අයිඩියා එකක් මොකුත් නැත්තම් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට දැන් ඔයගලන්ට සින්දුව හදන්න විදිය වචන ලිරික්ස් මොකුත් අයිඩියා එකක් නැහැ ඒ වුණාට ඔයගලන්ට මේ ටයිටල් එක ගැන තමයි ඕනේ කියලා දෙයක් තියෙනවලු එතකොට ඔයගලන්ට පුළුවන් ඒ ටයිටල් එක යූස් කරලා මෙතනින් chat GPT එකෙන් ලිරික්ස් ටික හදාගන්න. එහෙම නැත්නම් ඔයාලගේ ලිරික්ස් තියෙනවා නම් මේ වෙබ්සයිට් එක විතරක් ප්‍රමාණවත්. හරි. ඊට පස්සේ මම මෙතනින් මෙහෙම try song are now කියලා දෙනවා. ඔව් ඊළඟට ඔයගලන්ට පේන ඇති මෙතන ඊළඟ page එක අපිට open වෙනවා. ඔයගලන්ට මොන category එකෙන්ද ඕනේ කියලා ඔයගලන් දන්නේ දින songs වල දින එක එක styles pop hip hop ඒවගේ තින මෙතන ඔප්ෂන් සතරක් බලාගන්න පුළුවන් මන් නිකං හිපොප් වගේයක් කියන්නම් හරි දැන් මෙතන ඔයගලන්ට පේන්නේ මේක මවුස් ඕවර් කරාම ඔයගලන්ට පෙන්නනවා ලිරික්ස් මොකක් හරි ටයිප් කරන්නද ඒ කියන්නේ සින්දුවක් ඔයගලන්ට මෙතනින් ලිරික්ස් ගන්නවද නැත්නම් අපිලා ලිරික්ස් තියෙනවනේ අපි ChatGPT එකෙන් ගත්තානේ ඒකින්ද මම I have my own lyrics කියන එකට ක්ලික් කරනවා හරි ඊට පස්සේ ඔයගලන්ට මේ පෙන්නනවා මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. දැන් ඔයාලට මම කිව්වනේ අතනදී කියන්නේ ඔයාලට කිසිම කියන්නේ ලිරික්ස් වලක තියෙනවනම් ඔයාලට මෙතනදී ලිරික්ස් ටික ටයිප් කරලා ඔයාලට සින්දුව මෙතන මේ page එකෙම ජෙනරේට් කරගන්න පුළුවන්.
ඔයාලගේ දැන් එහෙම කිසි අයිඩියාවක් නැහැ ඔයාලගේ මම හදන විදියට හදනවා නම් ඒ කියන්නේ ඔයාලගේ තියෙන්නේ ටයිටල් එක විතරයි ඔයාලට ඒ ටයිටල් එකට සින්දුවක් හදන්නවා එතකොට ඒකට තමයි මේ ස්ටෙප්ස් ටික තියෙන්නේ නැත්නම් ඔයාලට කෙලින්ම මේක ලිරික්ස් ටික ටයිප් කරා ඒ විදිහට කරන්න පුළුවන් මම ඉස්සරහට වැඩ ටික ඉතුරු ටික කියන්නම් හරිද ඊළඟට අපි කරන්න ඕනේ දැන් මෙතන ඔයාලට පේනවා ඉතින් මේකේ අර සින්දුවේ කොටස් ටික අපිට වෙන් කරලා තියෙනවා දැන් ඒවා අපි කොපි කරලා ගත්තොත් ඒවත් සින්දුවේ ප්ලේ වෙනවා ඒකින්ද අපි කරන්න ඕනේ දැනට මේ විදිහට කොටස් ටික වෙන වෙනම කොපි පේස්ට් කරගෙන යන්න ටැබ්ස් දෙකෙන් මාව වෙවි ටක් ටක් ගාලා කොපි පේස්ට් කරගෙන යන්න පුළුවන් හරි ඔයාලට පේනද දැන් මම මේ විදිහට මේකෙන් අරගෙන කොපි පේස්ට් කරගත්තා මේ කොටස් ටික අරලා ඊට පස්සේ උන්ට වෙන්නේ නැති මෙතන character limits exceed වෙලා තියෙනවා ඒකින්ද එතකොට අපි 23ක් අඩු කරනවා මම පේලි 4ක් විතර අයින් කරනවා හරි ඊට පස්සේ ඔයාලා මෙතන ඔප්ෂන් එකක් තියෙනවා එමිලි කෙවින් ඔයාලා නිකන් කියවුවාම තේරෙනවා එමිලි කියන්නේ ෆීමේල් නේම් එකක් කෙවින් කියන්නේ මේල් නේම් එකක් එතකොට එතනින් ඔයාලා ස්විච් කරන්න දෙන්නේ මේක සින්දු ජෙනරේට් වෙන්න ඕනේ ෆීමේල් සවුන්ඩ් එකකින්ද වොයිස් එකකින්ද මේල් වොයිස් එකකින්ද මෙතන නිකන් දෙනවා මේල් වොයිස් එකක් ඊට පස්සේ රෙන්ඩර් කරන්න විතරයි තියෙන්නේ ඔයාලට පේන ඇති මෙතන තප්පර 30ක් කියන්නේ අඩු කාලයකින් ඔයගොල්ලන් ලිරික්ස් ටික දීලා ඔයගොල්ලන්ටම සින්දුව ඕනම විදිහකට හදා ගන්න පුළුවන් හරි සෝන් එක ජෙනරේට් වුණාට පස්සේ අපිට මේ වගේ ලොයි ස්ක්‍රීන් එකක් තමයි ඊළඟට එන්නේ. ඔයගොල්ලෝ මේක මේ වගේ ස්ක්‍රීන් එකක් ආවට පස්සේ ඔයගොල්ලන්ට සෝන් එක ප්ලේ කරලා බලන්න පුළුවන්. ඔයගොල්ලෝ හිතන්න එපා මෙතන තප්පර 24 කියලා කියන්නේ තාම සෝන් එක රෙන්ඩර් වෙමින් තියෙන්නේ. කියන්නේ රෙන්ඩර් වෙන ගමන් තමයි අපිට පොඩි ප්‍රීවියු එකක් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන තප්පර ගන්න එන්න වැඩි වෙනවා. කියන්නේ සෝන් එක ඉස්සරහට ජෙනරේට් වෙනවා. අපි නිකන් ප්ලේ කරලා බලමු. The rain falls gently from the sky, a symphony of tears, a lullaby. It washes over the streets and trees, a rhythm of nature setting hearts at ease. The clouds are weeping, shedding their tears, a dance of emotions, easing all our fears. With every drop, a cleansing grace, a melody of water. හරි ඒ විදිහට තමයි සින්දු ජෙනරේට් වෙලා තින්නේ. ඒ කියන්නේ ඒගොල්ලන් මෙතනදී ඒ කියන්නේ අපි තෝරපු ස්ටයිල් එකට ඒගොල්ලන් අදාළ මියුසික් දාලා ඒ විදිහට ලිරික්ස් ටික ගලපලා තමයි සෝන් එක ජෙනරේට් කරන්නේ. ඉතින් මේ වැඩේ මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා කියලා. මොකද සාමාන්‍යයෙන් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට වගේ සාමාන්‍යයෙන් අපිට ඕනේ වචන ටිකක් දාලා සෝන් එක ජෙනරේට් කරගන්න තියෙනවා කියන්නේ ඒක මාරම chance එකක්. ඒ වගේම සාමාන්‍යයෙන් නිකන් ඔයගොල්ලන්ටත් පුළුවන් බර්ත්ඩේ විෂස් ඒ වගේ දේවල් වලට මේ වගේ දෙයක් යූස් කරලා කියන්නේ බර්ත්ඩේ කෙනාගේ නම දාලා ඒ වගේ විදිහට හදා ගන්න පුළුවන් වීඩියෝස් හදනකොට එහෙම. දැන් අපි හැමෝම කරන්නේ සාමාන්‍යයෙන් බර්ත්ඩේ එකදී වුණත් එන YouTube එකෙන් සෝන් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒකට ෆොටෝ සයිඩ් එකක් දාලා හදන එකනේ. ඒ වගේ නැතුව පොඩ්ඩක් අර ක්‍රියේටිව් විදිහට හිතන කෙනෙක්ට මේ වගේ දෙයක් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. එහෙනම් අදට අපි වීඩියෝ එක ඉවරයි. මම හිතනවා මේ වීඩියෝ ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා ඔයගොල්ලන්ට. ඒ වගේම කියන්න තියෙනවා අර වගේ ආයි කාලයක් යන්නේ නැහැ වීඩියෝ ගේන්න දිගටම වීඩියෝ ගේනවා. ඒකෙන් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන් යාළුවන්ට share කරන්න. මොකද ඉස්සරහට අලුත්ම දේවල් ගොඩාක් ඔයගොල්ලන්ට අරන් එනවා. පස්සේ හම්බෙමු.